ඉතින් BG 366 බිත්තර V එක අපේ ෂොප් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට අපේ ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්, නැත්නම් ගෙදරටම ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. ඉතින් BG 366 බිත්තර V එක ගැන කතා කරනවා නම් මේක නාඩු වී ප්‍රභේදයක්. හාල් එක සුදු පාටයි. ඉතින් අස්වැන්න නෙලීමට දින 99ක් විතර යනවා. මාස තුනහමාර වී ප්‍රභේදයක් මේක. මේක මුල් දවස්වල ගොවියන් අතර ගොඩක් ජනප්‍රිය වුණා. හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. සාමාන්‍ය හෙක්ටයාරයකට ටොන් පහත් හයත් අතර අස්වැන්නක් නෙලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. දැනටමත් බොහොමයක් ගොවියන් යල මහ කන්න දෙකටම හිටවන්න ආස කරන වී ප්‍රභේදයක් මේක. ඉතින් පැසුණ ගමන්ම අස්වැන්න නෙලා ගන්න ඕනි. නැත්තම් වී ඇට හැලෙන්න පුළුවන් ඉඩ වැඩි මේකේ. පොහොර වර්ග වලට සංවේදී වී ශාකයක් කියලා අපිට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් මේකේ ලක්ෂණ කිව්වොත් පත්‍ර කොපුව කොළ පාටයි. පත්‍රයේ පාට මධ්‍යස්ථ කොළ, පත්‍ර තලය ගොරෝසුයි. උස මධ්‍යස්ථ ප්‍රමාණය, කරල් විහිදීම යම්තම් කියන්න පුළුවන් අපිට. වී ඇටේ පිදුරු පාටයි. වී ඇටේ හැඩය කිව්වොත් අර්ධ තර්කු හැඩයක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ නණ්ඩුව පිහිටලා නැහැ. ඉතින් ගොවියන් අතර ගොඩක් ජනප්‍රිය වී ප්‍රභේදයක් මේක. ඉතින් BG 366 මේ වී ප්‍රභේදය ඔයගොල්ලන්ට අපෙන් මිලදී ගන්න පුළුවන්. නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. ඉතින් ඉස්සරහටත් මේ වගේ වී ප්‍රභේද ගැන වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. දිගටම CS Agro අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා ඔයගොල්ලන්ට මතක් කරනවා. CS Agro සරුසාර වගාවක් අත මිට සරු හෙටක්. ඔන්ලයින් ඇනවුම් කිරීමට පිවිසන්න www.csagrolk.com.